Is it possible to speak English in just 35 days? දින 35ක් ඇතුළත ඉංග්‍රීසි කථනය හැදෑරීම කළ හැකි දෙයක්ද? ඔයාලා කල්පනා කරනවා ඇති මේක කරන්න පුළුවන් දෙයක්ද? මාස 3ක් ඇතුළත අපිට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙයිද? අනිවාර්යයෙන්ම මේක කරන්න පුළුවන් දෙයක්. So, welcome to IBT Campus, Department of English. I'm your lecturer Shamoda Nazreen. In this video, I will be sharing with you all about our 35 days spoken English course and also how you can master speaking English in just 3 months. අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න යන්නේ දින 35ක් ඇතුළත, ඒ කියන්නේ ඉතාමත් කෙටි කාලයක්, මාස 3ක කාලයක් ඇතුළත ඉතාමත් ඉක්මනින් ඔබගේ ඉංග්‍රීසි කථන හැකියාව වැඩි දියුණු කරගන්න ඔයාලට කරන්න පුළුවන් දේවල්, ඒ වගේම තමයි අපේ කෝස් එකෙන් ඔයාලට ලැබෙන වාසි මොනවාද, ඒ වගේම අපේ කෝස් එකේ තියෙන යුනික් ෆීචර්ස් මොනවාද, ඒ දේවල් තමයි මම දැන් මේ වීඩියෝ එකෙන් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න යන්නේ. ඉතින් අපි බලමු මේ ෆීචර්ස් මොනවාද, ඔයගොල්ලන්ට ලැබෙන වාසි මොනවාද, අපි බලමු මේ දේවල් මොනවාද කියන එක. So the first thing is we provide you all with a very well structured syllabus. අපේ කැම්පස් එකෙන් අපි ස්ට්‍රක්චර් කරලා තියෙන සිලබස් එක ඉතාමත් ඵලදායී, ඕනම කෙනෙක්ට ඕනම වෙලාවක කියවලා තේරුම් ගන්න පුළුවන් විදිහට තමයි අපි මේ සිලබස් එක ස්ට්‍රක්චර් කරලා තියෙන්නේ. ඒ වගේම තමයි අපි හැම ලෙසන් එකකට පස්සෙම ඔයාලට ඉතාමත් වටිනා කියන ස්ටඩි මටීරියල්ස් ලබා දෙනවා. ඉතින් ඔයාලට ඒක ජීවිත කාලෙටම ගොඩක් වටිනවා. ඉතින් ඔයාලට ඕනම වෙලාවක ඒවා රිෆර් කරලා බලන්න පුළුවන්. ඔයාලා දන්නේ නැති දෙයක් තියෙනවා නම් ඒක රිෆර් කරාම ඔයාලට ඔයාලගේ නොලෙජ් එක ඉම්ප්‍රූව් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි අපි වැඩි හරියක්ම නැඹුරුතාවයක් දක්වන්නේ ස්පීකිං ප්‍රැක්ටිස් වලට. ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් ස්පෝකන් ඉංග්‍රීසි ක්ලාස් එකක අපි වැඩි හරියක්ම කරන්න ඕනේ ස්පීකිං ප්‍රැක්ටිස්. ඉතින් අපි විවිධ ඉන්ටරැක්ටිව් සෙෂන්ස් කරනවා, ඒ වගේම තමයි අපි රෝල් ප්ලේස් කරනවා, ගේම්ස් කරනවා, ග්‍රූප් ඇක්ටිවිටීස් කරනවා. මේ වගේ දේවල් ගොඩාක් කරලා අපි ඔයාලගේ කොන්ෆිඩන්ස් එක බිල්ඩ් අප් කරනවා, ඔයාලට ඉංග්‍රීසි කතා කරන්න තියෙන ෆියර් එක අපි නැති කරලා දෙනවා. මේ වගේ දේවල් ගොඩාක් අපි මේ කෝස් එක හරහා ඔයාලට ලබා දෙනවා. ඊළඟ දේ තමයි අපි හැම මාසෙම ඔයාලව ඉවැලුවේට් කරනවා. ඒ කියන්නේ අපි ඇසෙස්මන්ට්ස් ලබා දීලා ඒ හරහා අපි ඔයාලව ඉවැලුවේට් කරනවා. ඔයාලා කොයිතරම් දුරට ඩිවෙලොප් වෙලා තියෙනවද, ඔයාලගේ ස්පීකිං ස්කිල්ස්, ඔයාලා මොනවාද හදාගන්න අවශ්‍ය දේවල්, ඊට පස්සේ ඔයාලගේ තියෙන අඩුපාඩු මොනවාද, ඒ වගේ හැම දෙයක්ම අපි බලලා ඒකට සරිලන විදිහට අපි ඔයාලට උදව් කරනවා. ඊළඟ දේ තමයි අපේ කැම්පස් එකේ ඉන්න හැම ලෙක්චර් කෙනෙක්ම well qualified and also හරිම ෆ්‍රෙන්ඩ්ලි, ෆ්ලෙක්සිබල්. ඔයාලට ඕනම වෙලාවක එයාලත් එක්ක කතා බහ කරලා ඔයාලා දන්නේ නැති දෙයක් තියෙනවා නම් ඉගෙන ගන්න හැකියාව තියෙනවා. ඊළඟ දේ තමයි අපේ කෝස් ෆී එක හරිම ඇෆෝඩබල්, ඕනම කෙනෙක්ට දැරිය හැකි මුදලකට තමයි අපි මේ කෝස් එක කන්ඩක්ට් කරන්නේ. තව දෙයක් තමයි අපේ මේ කෝස් එක සම්පූර්ණයෙන් නිම කරන හැම සිසුවෙක්ටම අපි ඉතාමත් වටිනා කියන සහතිකයක් පිරිනමනවා. We will be providing you all with a very valuable certificate for each and every student who complete this course successfully. And also we conduct all the classes through Zoom. අපේ හැම ක්ලාස් එකක්ම අපි කන්ඩක්ට් කරන්නේ Zoom තාක්ෂණය ඔස්සේ. ඒ නිසා ඔයාලට ඕනම තැනක ඉඳලා අපිත් එක්ක සම්බන්ධ වෙන්න හැකියාව තියෙනවා. ඒ වගේම තමයි අපේ කෝස් එකට කිසිම වයස් භේදයක් නැහැ. ඕනම කෙනෙක්ට මේකත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. ඉංග්‍රීසි ඉගෙන ගන්න කැමති හැම කෙනෙක්ටම මේකත් එක්ක සම්බන්ධ වෙන්න හැකියාව තියෙනවා. ඊළඟ දේ තමයි අපේ ක්ලාසස් තියෙන්නේ හරිම ෆ්ලෙක්සිබල් ටයිම් එකකට අපි ෂෙඩියුල් කරලා තියෙන්නේ ඕනම කෙනෙක්ට ජොයින් වෙන්න පුළුවන් වෙලාවක. ඒ කිව්වොත් ගොඩාක් වැඩට යන අය ඉන්නවා, ඒ වගේම තමයි බිසි කට්ටිය ඉන්නවා නේද? ඉතින් ඔයාලා හැමෝටම හරිම කන්වීනියන්ට් ටයිම් එකක් තමයි අපි සිලෙක්ට් කරලා මේ කෝස් එක කන්ඩක්ට් කරන්නේ. ඉතින් ඒ වගේම තමයි ඔයාලට යම්කිසි ක්ලාස් එකක් මිස් වුණොත් ඔයාලට ඇත්තටම වොරි කරන්න දෙයක් නෑ. මොකද අපි ඔයාලට හැම රෙකෝඩින් එකක්ම ලබා දෙනවා. ඉතින් ඔයාලට ඕනම වෙලාවක ඒක විව් කරලා බලන්න හැකියාවක් තියෙනවා. ඉතින් මේ දවස්වල අපේ රෙජිස්ට්‍රේෂන්ස් එන්රෝල්මන්ට්ස් කරගෙන යනවා. ඉතින් ඔයාලටත් පුළුවන් අපේ ජුලයි 2nd අලුත් බැච් එකක් ස්ටාර්ට් කරනවා. ඉතින් ඔයාලට ඒකත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. ඒකත් එක්ක සම්බන්ධ වෙලා ඔයාලට දැක බලා ගන්න හැකියාව ලැබෙයි. කොයිතරම් දුරට ඔයාලගේ ඉංග්‍රීසි කථන හැකියාව වැඩි දියුණු වෙලා තියෙනවද කියලා. So you all will be able to see a very visible advancement, improvement in your speaking skills, right? So definitely join with our course. So our enrollments are taking place these days and we are about to start our new batch on the 2nd of July. ඉතින් අපේ ක්ලාසස් පැවැත්වෙන්නේ සඳුදා, බ්‍රහස්පතින්දා, සඳුදා, බදාදා සහ සිකුරාදා කියන දිනයන් තුනේ රාත්‍රී 9 සිට 10 දක්වා. ඉතින් මං අර කලින් කිව්වා වගේ මේ පහත දිස්වෙන අංකය ඔස්සේ අපිත් එක්ක සම්බන්ධ වෙලා ඔයාලට පුළුවන් ඔයාලගේ රෙජිස්ට්‍රේෂන්ස් කරගන්න. එහෙනම් මේ මැසේජ් එක ඔයාලා දන්න අනිත් අයටත් ෂෙයා කරන්න. අපි එහෙනම් ජුලයි දෙවනිදාට හම්බ වෙමු. Thank you.